Tak tak g tak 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 g tak tak. රාළහාමි රාළහාමි මම මේ රාළහාමි හම්බෙන්න යන්න හැදුවේ. මේ අර ශිලා සංගල්නේ කූපන් පොත රාළහාමිට දෙන හම්බෙච්ච කොල්ල කොච්චර දෙයක්ද? අනේ රිලා සංගන්නේ කූපනය දෙන්න. එතකොට පියදාස වැඩේ අකුරටම කරා. මේ මොනව කතා කරනවද රාළහාමි? මේ අපේ යුතුකම්නේ. කොහො දෙනවා බලන්න. සමහරු මේ වැඩේ ගණන් ගත්තේවත් නෑ පියදාස. පියදාස බොහොම හොඳයි ඒ අතින් බැලුවා. යුතුකම් දන්න මිනිස්සු. පියදාස. හරි. රිලව් අපේ පළාතේ අඩුයි. වඳුරොත් නෑ. හැබැයි ඉතින් මොනරු නමේ මෑතක ඉඳලා එකා දෙන්න ඉන්න ඔය කැලෑවල් වල. නැතිම සතා තමයි මේ දඬු ලේන අපේ පළාතේ. දකින්නවත් නෑනේ. හැබැයි පියදාස මේ කූපන් කාඩ් එකේ දඬු ලේනු දෙන්නෙක් ගැන සටහන් කරලා තියෙනවා. දඬු ලේනු දෙන්නෙක්. ඒ දඬු ලේනු පියදාසලා ගෙදර ඇති කරනවද? දඬු ලේනු දෙන්නද රාළහාමි? දඬු ලේනු දෙන්නෙක් නම් ඉන්නවා. පුතා ළඟයි මම ළඟ. පියදාස එහෙම බැලුවොත් නම් ලංකාවේ හැම ගෙදරකම දඬු ලේනු ඉන්නවා. දඬු ලේනු පිරිමි ඉන්න ගෙදර දඬු ලේනු ඉන්නවා කියන්නේ ඔය කියන්නේ. Tak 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 g tak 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 g tak tak.